Hello and welcome to Happenings. I'm here at the BMICH in Colombo for the HNB Gami Pupudua Avurudu Fair 2024. And this event is targeted at small and medium scale enterprises who want to display and showcase their products, especially for the Sinhala and Tamil New Year. So then, why wait? Let's go and see what we got in store here. This was the fifth time this event was organized. This year, the event aimed to empower microfinance customers by providing them with a platform to showcase their products and services. What sets this event apart is that HNB provided all facilities free of charge, allowing participants to focus on their businesses without any financial burden. Entrepreneurs at this event were presented with a huge opportunity to not only sell their products, but also to establish market links with potential buyers and investors. The event was not just about making sales on the day, but also about creating long-term partnerships that could benefit the entrepreneurs in the future. Some participants even received international orders, showcasing the potential for growth and expansion that events like Gami Pupudua Avurudu Pola can bring. Time to refresh with a cup of fresh sugarcane juice. Amazing. And so refreshing too. HNB Gami Pupudua Dedas Kathara, where the production a Apur Velda Kudigama, them, Tamasipinam, the Mithra Daka Pain in Ganga, they with the idea and tea bags are over. Now make a Vishu Katyatina, Egan Katakaran Mathika Innava, Leaf Private Limited Ayatane, Operations Manager, Nata Mehu Karmakaru, Amila Varna Priya Mahatma, Ivan Woodman, Ivan, with the Marakian. Then me products will be a Swiss shop. You make a therma pay leave private limited can either a patanga then it out with Rati, take a patanga and Molika may have to herbal tea better again health benefits ready. Ahara Minnesota then known because the appear then good later okay. Well, to go through in Kalia, any side Mudogan, Ahara Rata, appear a traditional Lahara Rata, and now the Geneme. එක උත්සාහයක් තමයි අතන ලීෆ් ප්‍රොජෙක්ට් ටිකට් කියන ආයතනය පටන් ගැනීම. ඒ නිසා අපේ ප්‍රොඩක්ට් රේන්ජ් එක ඒකට මැච් වෙන්න තමයි හදලා තියෙන්නේ. ගොඩක්ම මිනිස්සුන්ගේ හෙල්ත් එක ගැන හිතලා, ඒ කියන්නේ සෞඛ්‍යයට සුදුසු හිතකර දේවල් තමයි අපේ ප්‍රොඩක්ට් රේන්ජ් එකේ තියෙන්නේ. ඔබතුමන්ට බලන්න පුළුවන්.
දැන් කොච්චර කාලයක් වෙනවද මේ බිස්නස් එක පටන් අරගෙන? දැනට ව්‍යාපාරය ආරම්භ කළා ඇත්තටම අවුරුද්දක් වගේ වෙන්නේ. අපි ඇත්තටම ඔපරේෂන්ස් වැඩක් ගත්තේ ප්‍රොඩක්ෂන් පටන් අරගෙන මාස 8ක් විතර වෙනවා. දැනට අපි එක්සිබිෂන්ස් වලට ගිහිල්ලා අපේ බ්‍රෑන්ඩ් එක ඩෙවලොප් කරගන්න තත්ත්වයක තමයි දැනට ඉන්නේ. ඒර ඒ අතර අපි ඔන්ලයින් බිස්නස් එකටත් අතගාලා තියෙනවා. අපේ ප්‍රොඩක්ට්ස් ටරාස් එකේ ඒ වගේම තවත් ඔන්ලයින් චැනල්ස් කීපයක ඉදිරියේදී දාන්න බලාපොරොත්තු වෙනවා. අපිට මේ ප්‍රොඩක්ට්ස් කීපයක් අපි මේ කැමරාවට පෙන්නුවොත් එම හොඳයි කියලා හිතනවා මහත්මයා. මෙතන ඇතර මගේම නිෂ්පාදනයක් තියෙනවා. කිසිම ප්‍රිසර්වේටිව් එකක් ඒ කියන්නේ කල් තබා ගැනීමේ ද්‍රව්‍යයක් දාන්න නැතුව හදපු ජෑම් නිෂ්පාදනය මම කරනවා. මේක ඇත්තම ඕඩර් එක අරගෙන කස්ටමර්ගේ ඕඩර් එක අරගෙන කස්ටමර්ට ඩිලිවර් කරන්න තමයි අපි මේක නිෂ්පාදනය කළේ. මේකට ආහාර කල් තබා ගැනීමේ ද්‍රව්‍යයක්වත් දාලා නැහැ. ඒ නිසා මේක අපි නිෂ්පාදනය කස්ටමර් අතර ගියාට පස්සේ මාස 3ක් වගේ කාලයක් තමයි එක්ස්පයරි අපි දාලා තියෙන්නේ. ෂුගර් අඩුවෙන් ෆෘට් පල්ප් එක වැඩිවෙන් එන විදිහට තමයි හදලා තියෙන්නේ. සාමාන්‍ය නෝමල් වෙළඳපළේ තියෙන එකේ ෂුගර් ඇත්තම 60%ක් 50%ට උඩ ෂුගර් පර්සන්ටේජ් එකක් තියෙනවා. අපි 50%ට අඩුවෙන් ෂුගර් පර්සන්ටේජ් එක තියලා ෆෘට් පල්ප් එක ඊට වැඩි පර්සන්ටේජ් එකක් ඇඩ් කළා තමයි මේක නිෂ්පාදනය කරන්නේ. කල් තබා ගැනීමේ ද්‍රව්‍යයක් කිසිම දෙයක් ඇඩ් කළා නැහැ මේකට. මේ ජෑම් එකේ විශේෂත්වය ඒකයි. පොඩි කෙනෙක් වුණත් ඉතාම රසවත් ආහාරයට ගන්න පුළුවන් විදිහ තමයි හදලා තියෙන්නේ. ඊට අමතරව අපි මීපැණි කියන්නේ ඇත්තටම ගොඩක් අය දන්නේ නැති වුණාට ගොඩාක්ම ගුණයක් තියෙන දිව්‍ය ඖෂධයක් කියලා අපි කියනවා. හොඳම මීපැණි හොයා ගැනීමේ ගැටලුවක් තියෙනවා දැනට මිනිස්සුන්ට. මොකද කලවම් කරවුවා තමයි හැමතැනම තියෙන්නේ. ඒ නිසා අපි මේ නිෂ්පාදනයට මීමැසු හදන ඇති කරන කෙනෙක්ගෙන්ම තමයි මේ මීපැණි අරගෙන නිවැරදිව පැක් කරලා මේ ආකාරයට ඔබ අතට පත් කරන්නේ. තව අපි හර්බල් ටී රේන්ජ් එකක් තියෙනවා. හර්බල් ටී කියන්නේ ගොඩාක් සෞඛ්‍යයට හිතකර එක එක ලෙඩ රෝග වලට ෆැටි ලිවර් තියෙන අයට, ඊට පස්සේ ෂුගර් කන්ට්‍රෝල් කරන්න, ඊට පස්සේ වේට් ලොස් කරන්න, ස්කින් එකට ගොඩාක් හෙල්ත් බෙනිෆිට්ස් තියෙන ටී බෑග් රේන්ජ් එකක්ම තියෙනවා. මෙතන ඇත්තටම ඔබතුමාලට ඒක බලන්න පුළුවන්. හීන් බෝවිටිය, නිල් කටරඩු, මුරුංග, සේපාලිකා, රණවරා 5D බෑග්පැක් එකක් තියෙනවා. සමහර ඇත්තටම මුලින්ම අපි ට්‍රයි කරනවා මේක මොන වගේ දෙයක්ද කියලා බලන්න. ඒ හින්දා අපි පොඩි ටී බෑග්ස් පැක් එකක් හදලා තියෙනවා ඒ වගේ අයට, 5D බෑග්පැක් එකක්. ඒ වගේම අපේ හීම්බෝ විඩියා කියන ගොඩක්ම ජනප්‍රියයි. ඔන්ලයින් චේන්ස් වලත් ගොඩක් මාලේ වෙනවා. ඒකට අපි ටී බෑග්ස් 20 පැක් එක ලොකු පැක් එක ඉන්ට්‍රඩියුස් කරලා තියෙනවා. මුලින්ම අපේ කස්ටමර්ස්ලා වැඩි වෙනකොට අපි 20 ටී බෑග්ස් පැක් එකට යනවා. ඊට අමතරව අපේ තියෙනවා නුවරඑළිය හොඳ තේකොළ එකක්, දිමුල රීජන් එකේ තේකොළ තියෙනවා සහ පහතරට තේකොළ එකක් තියෙනවා. අඩු මිලට ඉදිරිපත් කරනවා පාරිභෝගිකයින්. බොහොමි සුදී ඒ වටිනා අදහස් දැක්වීම සහ මේ ප්‍රොඩක්ට්ස් ගැන විස්තර අප සම කතා කිරීම පිළිබඳ බොහොමි සුදී නැවතත් අප සමග එකතු වුණාට බොහොමි සුදී. ඔබතුමාට මේ වගේ කුටි වලට ඇවිල්ලා අපේ තියෙන දේවල් ඉදිරියට අරන් යන්න උත්සාහයක් දැරීම පිළිබඳ අම්මුණට බොහොම ස්තුතියි. අවුරුදු කැවීමේ ඉස්සර නැතුව බැරි දෙයක් තමයි දොදොල් කන්න. ඉතින් දොදොල් කන්න කවුද ඉතින් අකමැති? ඉතින් දොදොල් කිව්වම කවුරුත් දන්න නමක් තමයි හම්බන්තොට දිලානි කළු දොදොල් කියන්නේ. ඉතින් ඒ ගැන කතා කරන්න මාත් එක්ක ඉන්නවා බාතිය අසංක බණ්ඩාර මහත්මයා. ආයුබෝවන් ඔබතුමා. ආයුබෝවන්. ඉතින් දැන් කොච්චර කාලයක් වෙනවද දැන් මේ බිස්නස් එක පටන් අරන්? කොහොමද පටන් ගත්තේ කියලාත් අපිට කියමුකෝ. දැන් මේ ව්‍යාපාරය පටන් අරගෙන මගේ භාර්යාවගේ අම්මා පටන්, ඒ කියන්නේ එයාලගේ ආච්චිලාය පටන් අවුරුදු මං හිතන්නේ අවුරුදු 60කට වැඩි පරණ ව්‍යාපාරයක්. දැන් මේ ක්‍රමක්‍රමයෙන් වැඩි දියුණුවේ නවීන තාක්ෂණය වෙලා යොදාගෙන දැන් අපි තුන්වෙනි පරම්පරාව තව දැන් මේක දියත් කරගෙන යන්නේ.
ඒකට හරි අපූරු කතාවක් ඒවගේම මට දැනගන්න අවශ්‍යයි ඔගලක් මේ තියෙන නිෂ්පාදන මේ ප්‍රඩක්ස් ගැනත් විස්තරයක් මොද එක එක වර්ගයේ දොදොල් දැන් මේ ස්ටෝල් එකේ තියෙනවා මට දකින්න පොඩ්ඩක් විස්තරයක් කරොත් එහෙම කියන්නේ අපේ අපේ දොදොල් ප්‍රොඩක්ට් එකේ තියෙනවා අපි තල මිශ්‍ර කරන දොදොල්යක් තියෙනවා ඒ වගේම තෙල් ඉවත් කරන දොදොල්යක් තියෙනවා සාමාන්‍ය විදිහට නිෂ්පාදනය කරන දොදොල්යක් තියෙනවා තෙල් ඉවත් කරන එකේ විශේෂත්වය තමයි තියෙන අද තියෙන රටේ තත්ත්වෙත් එක්ක ඒ වගේම පුද්ගලයන් නිල රෝගත් එක්ක ගොඩක් ගන්න කොලෙස්ටරෝල් බහුලතාවය වැඩිද ඉතින් අපි ඒක තෙල් ඉවත් ක්‍රමානුකූල තෙල් ඉවත් කිරීමෙන් ශරීර සෞඛ්‍ය පැත්තෙමුත් හිතමින් දොදොල් නිෂ්පාදන වර්ග කීපයක්ම අපේ අතින් නිෂ්පාදනය වෙනවා ඉතින් කොහොමද දැන් මේ කස්ටමර්ස්ලාගෙන් ලැබෙන ඩිමාන්ඩ් එක එහෙම කොහොමද මේ ප්‍රොඩක්ට්ස් වලින් ඔව් ඉතින් අපි ඒ කියන්නේ අම්බලාගෙන් පසු අපි දැන් අවුරුදු 20ක් 25ක් විතර අපි සහෝදරෝ ටික මේ ව්‍යාපාරය කරගෙන යනවා ඒකෙන් ඇත්තටම අපි ලංකාව පුරාම මේ ව්‍යාපාර කටයුතු අපි තුන්දෙනා අතරේ ව්‍යාප්ත වීගෙන තියෙනවා මම හිතන්නේ මේ නම කිව්ව බමණින්ම මම හිතනවා මුළු ලංකාවම නොදන්න කෙනෙක් නැතුව ඇති මේ ඩිලානි කල්සු ව්‍යාපාරය ඒ වගේම තමයි මේ ව්‍යාපාරයට ඇත්තටම අපිට අතේ හිත දුන්නේ HNB බැංකුව ඒ කියන්නේ මගේ ගනුදෙනු කාර බැංකුව මගේ හෝමේ ප්‍රධාන නගරය වෙන හම්බන්තොට නගරේ එතනින් තමයි මාව මේ ගැමි මුබුදු ඒ වගේ මේ HNB ශාඛාවලට මේ දොල් නිෂ්පාදනය ව්‍යාප්ත කිරීමටත් ඒව හඳුන්වා ගැනීමටත් මේ නිෂ්පාදනය හොඳයි ඒ කියන්නේ හොඳ තත්ත්වේ දැනගෙන තමයි ඒ කියන්නේ අපිට මේ ගැමි මුබුදුව ඒ වගේම HNB බැංකු ජාලය තුළ මේ නිෂ්පාදනය ව්‍යාප්ත කිරීමට අපගේ නිෂ්පාදනය තුළ තියෙන ගුණාත්මකභාවය හොඳ නිසා තමයි මේ වගේ අවස්ථාවක් අපිට ලබා දුන්නේ ඒ තුලින් අපි ඇත්තටම ලොකු ගමනක් අපි සහෝදරයන් හැටියට ගිහිල්ලා තියෙනවා මේ මිසුකල් දෙන්න ඕන HNB බැංකුවට ඒ කියන්නේ ඒ සමස්ත බැංකුව නිලධාරි මහතුන්ට සියලු දෙනාටම මේ අවස්ථාව මේ වගේ අපි මං වගේම තවත් පුද්ගලයන් සිටින සුළු ව්‍යාපාර කරන බොහෝ දෙනෙකුට මේ අවස්ථාව ලබා දීලා තියෙනවා ඒකෙන් අපි බොහෝ දුරට දේවල් කරගෙන අනාගතේ ජයගෙන තියෙනවා ඉදිරියටත් ඒ ජය ගැනීමට ඇත්තටම උදව් කිරීම ගන්න බේවන්සුන් වෙනවා අපි ඉතින් බොහොම ස්තුතියි අපසංග එකතුරාට ඒ වගේ මේ ව්‍යාපාරය ගැන කතා කරන්න එකතුරාට බොහොම ස්තුතියි ඔබ මේ අවස්ථාව ලබා දුන්නට ඔබතුමාටත් ඒ වගේ මෙච්චර මේ බැංකුව සියලු මාධ්‍යයන්ට නැවතත් මා ස්තුතිවන්ත වෙමි මේ අවස්ථාව ලබා දුන්නට බොහොමත් ස්තුතියි Some refreshing Ceylon olives juice or well juice you can call it. So fresh, so natural. I mean, this is really something. So then that's it for this episode of Happenings. I really hope you enjoyed it. Well, thank you so much for watching. And this event is really good and it's a huge boost for the small and medium scale enterprises of Sri Lanka. So thank you to Hatton National Bank for organizing this event. So until next time, take care and God bless you.